ඔය සල්ලි අහන වාහන කියන්නේ බං මල්ලි අද තිබිලා හෙට නැති වෙන දේවල් බං. චූටි මල්ලි මොකද බං මේ? උඹ තාමත් ඒකේ ගැනද බං ඔය කල්පනා කරන්න කියහන්කො මට. මට දරා ගන්න බෑ බං ලොකු අයියා. මම ඒකිට බං පණටත් වඩා ආදරය කරා බං ලොකු අයියා. මගේ ළඟ සල්ලි නෑ, යාන වාහන නෑ කියලා බං ඒකි මාව දාලා ගියා බං. දැන් බං මට කියන්නේ ජීවත් වෙලත් වැඩක් නෑ බං ලොකු අයියා. ඒ වගේ හැඟීමක් මට දැනෙනවා බං. පිස්සු කියවන්න එපා බං. ඔය සල්ලි අහන වාහන කියන්නේ බං මල්ලි අද තිබිලා හෙට නැති වෙන දේවල් බං. Taman ළඟ සල්ලි නැතු වුණ පාර දාලා යන ආදරයක් වෙනුවෙන් උඹ ඔය කඳුළු හලන්නේ චූටි මල්ලි. හා? ඒත් බං ලොකු අයියා මම දැන් තනි වෙලා බං ලොකු අයියා ඉන්නේ. මට කවුරුත් නෑ බං ලොකු අයියා. කවුද බං කිව්වේ දැන් උඹ තනි වෙලා කියලා? ඒකෙන් උඹව දාලා ගියාට තමන් වදපු අම්මයි තාත්තයි තාම ගෙදර ඉන්නව බං. ඒ වගේ තමයි හෙවණැල්ල වගේ ඉන්න ලොකු අයියාත් උඹේ පස්සෙන් තාම ඉන්නව බං චූටි මල්ලි. ඒක හොඳට මතක තියාගෙන ඉන්න ඈ. ඒක ඇත්ත අයියේ. ඔය කඳුළු පිය දාගෙන දැන් නැගිටපන්. උඹට ඔయిత වැඩිය හොඳ ජීවිතයක් තියෙනවා බං චූටි මල්ලි. දැන් වරේ යන්න.